චෙස් පිටයි. සුබ උදෑසනක්. අපි බොහෝ දෙනෙක් මේ ලංකාව ඇතුලේ අපේ රට ඇතුලේ විවිධ තැන්වලට ගමන් කරනවා. සමහරවිට කිලෝමීටර් 100, 200, 300, 400, 500 අපි දුර ගමන් කරනවා. ඒ විතරක් නෙමෙයි. අපි මේ ලංකාවේ ඉන්න අපි තවත් විදේශීය රටවල් වලට කිලෝමීටර් දහස් ගණනින් දුර තිබෙන රටවල් වලට පවා යනවා. ඒ විතරක් මිනිස්සු හැටියට අපි තවත් ග්‍රහ ලෝක තරණය කරන්නට සිහින මවනවා. අපි දන්නවා 1969 දී හඳ පවා තරණය කරා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මිනිසුන් හැටියට ඔබට මට යන්නට පුළුවන් කෙටිම කෙටි දුර ප්‍රමාණය අද අපිට යන්නට බැරි වෙලා. ඒත් මුළු ලෝකෙ වටේම අපි ගිහිල්ලා තිබෙනවා. එහෙනම් මොකද්ද මේ කෙටිම කෙටි දුර ප්‍රමාණය? ඒ තමා මිනිසාගේ බුද්ධියේ සිට හදවතට ඇති දුර ප්‍රමාණය. ඒ නිසා අපි උත්සාහ කරමු ලෝකෙ වටේ යන්නට පෙර බුද්ධියේ සිට හදවතට ගමන් කරමින් ලෝකය දකින්නට. චෙස් පිටයි.